අපි ස්පෙෂල් කෙනෙක්ව හම්බෙන්න යද්දි ස්පෙෂල් විදියට ඇඳන් යන්න ඕන. ඒ වගේමයි සුවඳත්. වෙන කාගාවත් නැති ස්පෙෂල් සුවඳක් ආවොත් කොහොමද? මේ තමයි French Avenue Vulcan Black Friday. 2025 create කරපු මේක සෝජෝ කියන නීෂ් බ්‍රෑන්ඩ් එකේ ඩිෆයිඩ් ටොනි අයෝමි කියන යූරෝ 300ක් විතර වෙන පර්ෆියුම් එක ඉන්ස්පයර් කරලා තමයි හදලා තියෙන්නේ. මේක මෙන්ස් පර්ෆියුම් එකක්. නයිට් ස්පෙෂල් ඔකේෂන් වලට හරි ස්පෙෂල් කෙනෙක් එක්ක ඩිනර් එකකට වගේ යනවා නම් මම මුලින් කිව්වා වගේ මේක තමයි ඔයා වෙයා කරන් යන්න ඕන පර්ෆියුම් එක. අපි ඊළඟට බලමු ඇයි මේක මෙච්චර ස්පෙෂල් වෙන්නේ. මේකේ මොනවද තියෙන නෝට්ස් කියලා. මේකේ නෝට්ස් විදිහට saffron, apple, cinnamon, leather, rose, musk, moss වගේ නෝට්ස් අපිට බලා ගන්න පුළුවන්. මේකේ ලෙදර් නෝට් එකයි රෝස් නෝට් එකයි මාරම එලිගන්ට් සුවඳක් තමයි මේකට ඇඩ් කරන්නේ වෙන කොහෙවත් එන්නේ නැති විදිහේ. පැය 8ක් වගේ හොඳ ලොං ලාස්ටිං එකක් තියෙනවා. ඒ වගේමයි ප්‍රොජෙක්ෂන් එකත් ඔයා මේක වෙයා කළාම ස්පෙෂල් කෙනෙක් වගේ තමයි අනිත් අයට ඔයාව දැනෙන්නේ. මේක අනිවාර්යයෙන්ම ටෙස්ට් කරලා ගන්න සමහරක් අයට මේකේ සුවඳ සෙට් වෙන්නේ නැති වෙන්න පුළුවන්.